Igen, aztán magadnak én legszörnyűbb, világszörnyűbb, én szamán nem hívja, jó, mert azt mondta, hogy mindig a kérdelemmel. Apikén van, éhá, bíz, te báhírom, én te manupátra szílagszörnyűbb, bíz, szílagszörnyűbb. Vagy báhírom, hát azt mondja, hogy jákan rékkal báhírom, de tudom, hogy ilyen a békén élő. De, hogy kell mehet? Kami kan ni mula mula, mereka asal dari negara kami. Kasih mereka istilah madar video, wajib sama madar video. Tanah asli nanti ok kami, no? Tapi bahaya tu kami pasal patang tadi. Oh, kan ni lah. The biggest problem of the US of politics is that. Kau kalau kaya, iya, eh? Kaya mana? Kau kalau kaling kiu ni, mana? Kau kalau kecil, no? Dah, api antara ini nak air ha, biar. Biar dengan semua. ये देखो ना समाज में सही लाख से बता ना मेरा लाख समाज मैं कहती हूँ ना समाज मैं के इन में मेहमान आगे इन्हें कुछ हो इन तो बड़ा हूँ तेरे बड़ी अरे बताइए मैं के मुको इन तो बड़ा ये सामने देखो ना नहीं बैडी पैतर लाम देना बैडी पैतर लगाई लगाने आडू पैतर लगाई लग सुने तेरो नुकसान देखा था उधर माँगा है ने तेरा आप गया तेरे पुराने पैसे को मेरे पैतर बारे में तोरे पैतर बारे में आपको हरी मार देखे कहीं तो इतने का एक तेरो नुकसान देखा माँगा ने प्रश्न बाहर पुराने पैसे म मैं कहते हैं ना मैं मुकाद देना समझा नहीं मैं कहते हैं ना इन वैरी में इन वैरी इन वैरी इन मार मैं के इन वैरी करता ना अरे अभ्यंतर के मुकाद पतलांग बनाने को डरे बाय रे के एक बार आना अनुपात है अनुपात है वो क्या रहती है ने ए का वाली ने बी का वाली ने मने अन्य बार ले जाती है ए का वाली ने क्या वाली का पाइ लाख सारा खतर हो ने ए का वाली ने क्या इन सारों ना लाख से भी बच रहा है देखो नहीं बार ना मैच चलने ना अरे अगर हम बोलते हैं आने अपने बगैर व्यवस्था में हम बोलते तो डालते हैं ना कौन कौन आते हैं का मंगा अरे मैं बात मैं बात करता हूँ नेक्स्ट समान तरह आपे मैं कहाँ डांग इसे आ इस आराधना है आपने क्या बोला बात इसी कहाँ डांग कहाँ में इसी का इसी के अरे तब अब डांग बात करना आ एक ए बी ए था ए बी एक्स्ट्रा मोस्ट टाइम लगभग अरे मोस्ट टाइम तो पॉलिटी अब लेकर आप लोग आ वाई ए समान है वाई बी समान है वाई सी बी हर दिन हर दिन हर दिन तब मकान तो आप लोग सोच रहे हैं भाई दे ए सी ए टी में बी सी दिक्कत समान है जरा एक बेटे बोलते ए सी दिक्कत बेटे बी सी दिक्कत सामान कर लो मगर हम और ना एक लोग और लिखो अपने को हम एक लिखो ए बी टे बी सी के लिखो तेरा मगर सही नहीं है आन मगर नहीं एंड नहीं दान नहीं बहुत लोग बहुत बोल गया एक है मैं क्यों नहीं देना एंड नहीं के लिए आप इतना लिखो लास्ट नहीं आते एंड लोग आ अपने दान नहीं का मैं ग्रुप ऐड करी ना वो सारा साधा ऐ मुझे दिक्कत आता है बाले में ही बैठे हैं अनिता वो बना रहे हैं जाने पे आप मैं ऐसे उसने कॉपर आता है एनवायरनमेंट जो नेगेटिव है ना जो एनबी चार्ली निकला आने खाना क्या है तब मैं ऐसे उसने मेहमान तो नहीं है ठीक है भाई आस्था देर में खाने देखा मैं आस्था बताए भाई ए बी सी बी � अरे उन्हें को पड़ा अरे को क्यों ना मुक्की क्यों ना यागे किन नोकी क्यों ना हटा एक निशान हम मेकिंग किया तो ऐसी दिक्कत क्या ने कौन
हाँ कहो जाए एक मित्र एला एक्स ए वाई ए मित्र एक्स पी वाई पी तर ए सी दी क्या कहो जाए क्या मरे ए सी दी एक्स सी रे ना एक्स ए दा पर तेरे ने मत तेरे क्या सुबह मल्टीमैन नेम लाओ तो ए सी डी का बेटी में आ बी सी डी क्या नहीं ए सी डी का बच्चे का एंड को बच्चे का बी सी डी का बच्चे का एंड को बच्चे हाँ अरे तो ए सी डी क्या कोड है मित्र एक सारू का ना एक सी एक सी अरे बी सी डी क्या कोड है एक सी रे ना एक सी सामान कोड थैंक यू धन्यवाद दा आरास्तो में सर कोड है एम एक्स सी एम एक्स सी NXC NXP उत्तर कौन का है XC बने पांच गानों में गानों में बने M N N XC जान है M NXC N NXP ले दे देख हर दे कितना होगा अभी पटान का नंबर क्या है पाँच क्या है इन आसमान है ते खाली ना अभी अभी अंदर पता है कि एनएम समान ना पुलवाने बैठे ऐ मध्य अक्ष समान को है ना मित्र एनएम असला ना ताय तीन ना नहीं है तो एनएम समान ना कुछ मतलब नहीं हुआ बेटा कुछ ना है एम फिर ना एम असमान है तो एनएम पीपल ड्रो पॉलिटिक क्या लड़की है हैप्पी දැන් ඉස්සලා දාන්න මතකයි දැන් වෙනස්සලේ මොකද්ද අපි යමු ඉස්සලා මොකක්ද තියෙන ගතිය ඒට සම්බන්ධ වෙන ලකුණු කවුද n b සම්බන්ධ වෙන ලකුණු කවුද m මොකද්ද වෙලා තියෙන්නේ m වැඩි වෙලා මේක x එකෙන් අඩු වෙලා n වැඩි කරා x කතා වෙන දේ සම්බන්ධ නැති එකයි පැත්තේ ඒට සම්බන්ධ නැති එකයි n m m වැඩි වෙලා කවුද x එකෙන් අඩු වෙලා n වැඩි කරලා අනිත් x එකෙන් b එක තේරෙනවා නේද කටාව ඉස්සර දිගටම එතන ඔබන්න බැයිද ඒත් එක්කලාම මම මේකත් කරා පීපල් නැදයි මම ප්‍රසන්න පීපල් 18 2 ඕ එතන උත්තරේ අපි දන්න මොකද්ද මේක y a සමාන y b බැවි මෙතන ගන්න y c ලාබු ව විස්සාරි ලිව තරම් එවන m y a n n y ලකු 10 ලකු 10 ලකු 10 මන් දන්නේ නැහැ කොහොමද පන්දේ 3 ගණන් ආන්නේ නැහැ එහෙම ඔව් ලියන්න ප්‍රශ්නේ මෙතන y a මෙතන y a ඇයි කොහොමද අපි දන්නවා y a කිව්වත් y b කිව්වත් y c කිව්වත් කොහොම සමානද ප්‍රශ්නේ නැන් ලියන්න ප්‍රශ්නේ මේක ඔයගොල්ලෝ කරත්තා වෙනම y a වෙනකොට මතක y a නා y a කි සමාන දාලා देख एक बार ना आने x x ए वाला तो वही है x b वाला भी अरे क्या है क्या ना पुला ब्रसील अक्षर ना गाना कौन है m x a फिर n x b फिर m फिर n कमा m y a फिर n y b फिर m फिर n क्या फिर ना ओगल फिर ना आना है मगर हटा මේ රටාව පේනවා මෙතන මේ මෙතන එම් පුතෝ මෙතනත් එක් අතන අඩු වෙලා එන් මෙතනත් අඩු වෙලා එන් මේ පන්දියෙත් මම ඔබේම කියලා එනවා මෙතන එම් මෙතන එම් මෙතන අඩු වෙලා මෙතනත් අඩු වෙලා දැන් තර මොකද තියෙන ගතිය මෙතන ඔගොල්ලෝ ලක්ෂේ කොමඩියක් කමන්නේ මෙතන x a මෙතන y a මෙතන x b මෙතන y b නා අබ්බේ බාහිර අනුපාත තියෙන ලක්ෂය මෙතන a මෙතන b මෙතන c කොහොම නම් තියෙන්නේ නැන්නේ මොකද රටා ඔච්චර කොහොම ඔබට තියෙන අදහස මේ මේක ප්‍රශ්න මෙතන අමුතු දෙයක් නැහැ m වාරයක් x m වාරයක් y මේ ක්‍රියාව අඩු වෙනවා n වාරයක් xb n වාරයක් yb
වේදනාව පිළිවෙලට මෙතන එන්නේ නැහැ මෙතන තෙමෙන්නේ නැහැ තමයි හරි ළමයට මාරු කරන්න පුළුවන් උඩ ඇට දෙක වෙන එක වැඩි කරමු මෙතන රේන මෙතන තන මෙතන රේන තන රැක සොයිලින් ගතම උනායි ඇස්වාගේ මාර්ගය දෙකක් ඒක ප්‍රශ්නයක් නැහැ සොයිලින් ඒක නම් ගන්නවා මාරු කර ප්‍රශ්නයක් නැහැ එකම පිළිවෙල තියෙනවා නේද හරි දාගන්නවා හරි මේකට අපට සාරාංශ කතා කරලා නම් මේ වැඩේ කිව්වත් ඔයගලන්ට අපිට ආවේ වඩනක මෙන්න මේ රූපෙට සූත්‍රේ හරි ඉතින් ඔක මෙන්න මේ රූප තුනක් වැඩේ හරි මොකද ඔයගලන්ගේ ඒ බී මෙහෙම තුනක් ප්‍රශ්න කරලා හරි දෙකටම හරි තේරුම් ගන්න අපි ගොඩනැගුවේ මේ රූපෙට අදාළව මේ සිස්ටම් එකට ගියන් පස්සේ මම කියන්නේ රූප මොකක්වත් ප්‍රශ්නයක් එකම ආකාරයට උත්තර එනවා හරිද හරිද ඊළඟ කාරණේ අම්පල එක රටාවක් තියෙනවනේ කියලා මෙතන මෙහෙම ඉතින් ළමයිගුණ මේ මේ පිළිතුරම ගන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ මේ සීම ලියන්න පුළුවන් මෙහෙම කාට හරි මේ සීම ලියන්න පුළුවන් c කියන එක nx b වෙන mx a මෙදි මෙහා n නේද මෙතන my b වෙන y a මෙදි මෙහෙම වෙන්නේ කියලා සමාන x සමාන x b.
අපිට ගන්න පුළුවන් x ව ලියන්න පුළුවන් මට mx a ඍණ mx a එදින m ඍණ n කියලා ලියන්න ප්‍රශ්න නැහැ මේ ඇයි c එකක් වම් කොල්ල උතර තුන දෙන්නේ නැහැ එහෙමද කලින් කිව්වොත් c එකක් වම් උඩ තුන වෙන්නේ පියනවා ಜಾති දෙකක් මෙන්න මේ ත්‍රිකෝණයේ BE දිග බැලීම විකල්ප
වෙනස් කර කමන්න. මේ පාදයේ බෙදීම මේ පාදේ. ඊට සමරූප ලොකු ත්‍රිකෝණය. මේ ලොකු පාදයේ බෙදීම වෙන මේ පාදේම නේද? ලොකු කර මේක බෙදීම මේක පොඩි ත්‍රිකෝණය. සමන්න ලොකු ත්‍රිකෝණය. ලොක්කා බෙදීම මෙන්න මේ ලොක්කා. එහෙම නේද? ඒතර ගන්න පුළුවන් අනිත් පැත්තේ කවුද? ඒ D බෙදීම. ඒ හරියම ලියුවා. දැන් ඒකට අපි එක්සරමණ වලින් දාමු. හරිද? එතන b දිගට ගන්න පුළුවන් අපිට කවුද මෙන්න මේ b e දිග කියන්නේ x series න y x c න x p කියලා ගන්න හරිද හරි x c වෙන x b b c දිග කියන්නේ ගන්න පුළුවන් b c b c ඔව් b c දිග කියන්නේ ගන්න පුළුවන් ඒක වෙන කොහමද දිග කිව්වත් එක m කිව්වත් එකනේ ඇත්ත දිග නෙවෙයි m කියන කොට හරි හරි ඇත්තම පටලැවිල්ල ඉන්න මෙන්න මේක මෙහෙම ලිව්වනේ මම ඔයාලට තේරෙන්න ලිව්වේ. ඕක මෙන්න මෙහෙම ලිව්වනේ. ඕකම නෙවෙයි මේකත් මම කරන්නේ. පොඩි ත්‍රිකෝණ මේ පාදය BE. මෙතීම ඊට අනුරූප ලොකු ත්‍රිකෝණ පාදය කවුද? AD. ආ මම ඉස්සලා අර ඉරිසල කරන්නේ. පොඩි ත්‍රිකෝණ මේ පාදයට අනුරූප ලොකු ත්‍රිකෝණ පාදය මේකනේ. සමාන පොඩි ත්‍රිකෝණ මේ පාදයට අනුරූප ලොකු ත්‍රිකෝණ පාදය කවුද? AC. අදත් පොඩි ත්‍රිකෝණේ BC පාදයට අනුරූප ලොකු ත්‍රිකෝණ ලොකු පාදයේ AC දැක්ක සමරූප ත්‍රිකෝණ සම අනුරූප පාද අතර අනුපාතය සමානයි අදහස මාචි ඕලර් තේරුණාද කියපද හරි එතකොට කැමරාව මේ හොලන්න චාචර කැමරාවක් එතන හරි එතන මේ පාදයේ සමරූප ලක්ෂණ තින අරක විශාලත් වැඩි වෙනවා මේ පාදයේ සමරූප ලක්ෂණ තින ලොක්ක බෙදුවා එහෙම බෙදුන් පස්සේ වාසිය මොකක්ද දන්නවද මේ BC දිගයි AC දිගය අතර අනුපාතයට කෙලින්ම අපිට ලියන්න පුළුවන් m බෙදීම කියන්නේ ශරීරයි අත දිගව ලියන්න අනුපාතය තමයි ශරීරය. අර කලින් මෙතන ලියන්න ගියොත් අපිට අත දිග නෙවෙයි අනුපාත ප්‍රශ්නයක් තියෙන පොඩි. ඒක නෙවෙයි. මම ඒකව දෙපාර හැම පාවිච්චි කරේ. හරිද? දැන් මේ පැත්තේ BE දිග කියන්නේ කොහොමද? සුමුරුදු පාද XC XC තමයි ඔලෝ ලියන්නේ. XP. අන්ත කොලෙන්නේ කවුද මේ? AD දිග කියන කොහොමද? XC න XC තේරුණා දැන් අපි පඩක් හරස් ගුණ දෙලි දාමු තමන් මොකද තේරෙන්නේ නැහැ නේද තමන්නේ ඇත්තටම තේ කුදේරමනේ ඔය වලින් තේරෙන්නේ මොකද අතන මේක මෙහෙම හොඳ NXC වෙන LXP සමාන MXC වෙන MXA ඉතින් XC තනි කරන්න ඕනේ තනි විසඳුමක් අදහස් කරේ XC සුදුසු කරන අපිට L වෙන M XC සමානයි NXB වෙන MXC ඕන සරල කරලා මේක ගන්න පුළුවන් අපිට XC සමානයි කවුද NXB වෙන MXA එලිමන්ට් එක නේ කිමන්ත එහෙම කොච්චරද හරි දැන් මේ XC ළඟට ගන්න පුළුවන් අපිට ඍණක වැඩි කරලා උඩට කවුද XC සමානයි කවුද MXA වෙන NXB එදීම M ඍණෙන් ගන්න ප්‍රතිවර්ත හරිද එලෙසම YC සමාන පුරවලා කවුරු කවුරු ඉතින් වාචික දිගවල පොඩි ත්‍රිකෝණයේ CE දිග බෙදීම ලොකු ත්‍රිකෝණයට අනුරූප CD නේ එහෙමද පොඩි ත්‍රිකෝණයේ CE ලොකු ත්‍රිකෝණයේ CD නෙවෙයිද පොඩ්ඩක් පිටරන ලොක්ක මේක පොඩ්ඩක් මේක ලොක්ක මේක පොඩ්ඩක් BC දිග බෙදීම ලොක්කගේ AC දිග ලිව්වට නම් CE කියන්නේ අපිට මේ උස කියන්නේ YC ඍණ YB නේද? නේද? YC ඍණ YB. මෙදි වලින් එක්ක න අපිට ගන්න පුළුවන් YC ඍණ YB. අනුපාතය M මෙදි මෙන් කියන ප්‍රතිවර. මෙලි තුනකට ගන්න මේ උත්තරේ මෙයට සමරූප උත්තරයක් නේද? පැහැදිලි? පටන් ගන්න. එකම ඒත් අපලන්ට පොදු සූත්‍රේ මොකද්ද කොහෙටුණත් කමක් නැහැ. C
ශ්‍රී ලක්ෂය නිර්මාණද මොංගයක් කොයි මොංගයක් කොයි හරි ඔය සූත්‍රය නඩ බලන්න හරි කොහෙන් ගියත් එකම සූත්‍රය මොකක්ද තියෙන්නේ මේ බලපට නැත පොටේ නේ එන්න අකුර සෙට් එක xb yb එක ගන්න අපි නේද එම් අකුර සෙට් එක xa y එක පිරවන්න මෙතන එම් නේද එකම ලක හරි ඉතර ඔය විදිහම ඔයගොල්ලෝ පුළුවන් ඔයගට ධනාතියන්නේ ඍණාතියතුත් කලින් වගේ ත්‍රිකෝණ පැටලවත්ත ඒත් කරා විදිහ ඒත් උනන උත්තරයි ටයිප් කරා